අයිබෝවන් ආදරෙන් පිළිගන්නවා ඔබ අපගේ mahumbiz channel එකට. ඉතින් මම ඔබට පොරොන්දුවක් වුණා. මොකක්ද ඒ පොරොන්දුව? ඔබට ඩාට්ස් 7ක් ගෙන එනවා කියලා. ඉතින් ඔබ බිස්නස් එකක් කරන කෙනෙක් විදියට දියුණු වෙන්න අදහසක් තියෙනවා නම් ඔබ යම්කිසි කෙනෙකුට පොරොන්දුවක් වුණා නම් ඒ පොරොන්දුව ඒ ආකාරයෙන්ම ඉෂ්ට කරන්න. ඔබ ඇඳුමක් මහන්න බාරගත්තා නම් ඒ ඇඳුම ඔබට දෙන්න ඔබ ඇඳුමක් මහන්න ගත්තාම ඔබ දෙන වෙලාව දවස තීරණය කරගන්න. ඔබට යම්කිසි පෞද්ගලික ප්‍රශ්නයක් මත ඒ වෙලාවට ඒක දෙන්න බැරි නම් ඔබ දුරකථන ඇමතුමක් දීලා කියන්න මේ ප්‍රශ්න නිසා මට මේක කරගන්න බැරි වුණා කියලා. එහෙම නෙවෙයි. ඔබ කරන්නේ මොකද්ද? ඔබ මේ මග හරිනවා. මේ එන දුරකථන ඇමතුමට ආන්සර් කරන්නේ නැහැ. එහෙම කරන්න එපා. එතෙන්දී මොකද වෙන්නේ? දැන් මට කවුරු හරි එහෙම දෙයක් කරොත් එහෙම මගේ අවශ්‍යතාවයක් තියෙනවනේ මම එතනට යනවා. මම සාමාන්‍යයෙන් කෙනෙක් එක තරහ වෙන්නේ නැහැ. මම යනවා මගේ අවශ්‍යතාවය වෙනුවෙන්. නමුත් කිසිම දවසක කිසිම අලුත් කෙනෙක් මම එයාට හඳුන්වලා දෙන්නේ නැහැ. මොකද මට කරපු දේ මම හඳුන්වලා දෙන කෙනාටත් කරනවනේ. අන්න ඒක නිසා ඔබ කිසිම දවසක මේ පොරොන්දුවක් කඩ කරන්න එපා. මම ඔබට පොරොන්දු වුණා ඩාට් 7ක් ගෙන එනවා කියලා. මම ඔබට මූලික බ්ලොග්ස් ක්‍රම 3කට කරා. පළවෙනි ක්‍රමේ ටේලරින් ක්‍රමේ. ඉතින් මේ ටේලරින් ක්‍රමේදී ඩාට්ස් බලමු. අපි ඉස්සෙල්ලා මින ඩාට් එක අඳින්න ගමු. මින ඩාට් එක ක්‍රම 3ටම එකමයි. හරි. ඒක නිසා මම එකක විතරක් කියලා දෙන්නම්. මේ අපි දුම ඔබේ මම මේ ඇඳලා තියෙන මේ පතරම මිම්මකට නෙවෙයි නිකන් මම ඇඳගත්තේ. මේ A4 කොලේ ඇඳේ ඔබට බෝඩ් එකේ ඇඳුම් පේන්නේ නැති නිසා නෑ මේක A4 කොලේ නෙවෙයි මේක A3 කොලයක්. ඇඳගත්තේ මේ තියෙන පපුව මත රේඛාව මේක ඉන රේඛාව මෙතෙන්දී පොයින්ට්ස් දෙක අතර දුර මැන ගන්න ඔබේ අපි හිතමු මේක 7යි කියලා. අතනම් දෙකට බෙදුවම 3මාරක් ලකුණු කරන්න පපුව මත ඉරේ සහ ඉන රේඛාවේ. ඒ ලක්ෂ දෙක යා කරන්න. අඟලක් 15ට ගන්න. මොකද අපි පොයින්ට් එකටම කොයිම වෙලාවකවත් ඩාට් එකක් මහන්නේ නැහැ. දෙපැත්තට භාගේ ලකුණු කරන්න. මේක තමයි ඔබේ ඉන ඩාට් එක. දැන් මේක අඟලක් පල්ලෙහාට කරලා ඔබ මේ මෙහෙම කරන්න යන්න එපා. ආධුනිකයිට මම මේ කියන්නේ ඔබ ආධුනික කෙනෙක් නම් මේ අඟල පල්ලෙහාට මැනලා ඩාට් එක අඳින්න යන්න එපා. මේ ඉර සම්පූර්ණයෙන්ම ගහ ගන්න. මොකද ඔබේ ඩාට් එක ඇද වෙන්න පුළුවන්. එහෙම නොකරොත් ඒ ඉර ගහලා අඟලක් පල්ලෙහාට කරලා මම කියන්නේ මේ පළපුරුදු අයට නෙවෙයි ආධුනිකයිට. ආධුනිකයි ඔබ ඒ දේ නොකරොත් ඔබේ ඩාට් එක ඇද වෙන්න පුළුවන්. ඒක තමයි ඔබේ ඉන ඩාට් එක. හරි. එතෙන්දී සාමාන්‍ය මේ පොයින්ට්ස් දෙක අතර දුර ගන්නකොට එක වසරේ වගේ ළමයෙකුට අඟල් 5ක් විතර ගන්න පුළුවන්. ඒතර 5 දෙකට බෙදුවම 2මාරයි. 5 ඊළඟ කාණ්ඩයට 6 6මාර 7 7මාරට උපරිම 9ක් තමයි වෙන්නේ. 9 වුණා සාමාන්‍යයෙන් අපි 8මාරට වගේ පුළුවන්ද කියලා බලනවා ඔයාට මහන්න. 9 ගන්න නෑ ගොඩක් වෙලාට 8මාරට වගේ තමයි උපරිම වෙන්නේ. හරි. එතකොට ඔන්නේ ඩාට් 7න් එකක් ඩාට් එකක් හරි. ඊට පස්සේ මේ ක්‍රමයට ඇඟේ ගානටම ඒ ලයින් ගවුමක් මහනවා නම් අපි මහනවා මෙතන මේ අංශ ඩාට් එකක් නේ. අංශ ඩාට් එක අපි හැම වෙලාවෙම මහන්නේ නැහැ. හැමෝම මහන්නෙත් නැහැ. මෙතනින් ඩාට් එකක් දැම්මොත් ලස්සනයි. ඒ ලයින් ගවුමට ඒ ලයින් බ්ලවුස් එකට. හරි. ඒක නොදා මහන්නත් පුළුවන්. ගැටලුවක් නැහැ. එතකොට ඔන්න ඩාට්ස් දෙකයි. අපි ටේලරින් ක්‍රමයට කරන සාරි හැට්ටයක් ගත්තොත් මෙතන ඩාට් එකක් එනවා. ඒකට අපි කියන්නේ ඉදිරි මැද ඩාට් එක. දැන් ඩාට්ස් 3යි. ටේලරින් ක්‍රමයට සමහරක් අවස්ථාවල මේ ඩාට් එක අනිවාර්යෙන් එනවද නැද්ද කියන එක නැහැ. මේ ඩාට් එක දාලා මහන්නත් පුළුවන් නැතුව මහන්නත් පුළුවන්. මෙන්න මේ ආකාරයේ කිහිලි කටේ තැනකට ඩාට් එකක් එනවනේ. එතකොට දැන් ඩාට් 4ක් ඔබ දන්නවනේ. එතකොට ඔබ නොදන්න ඩාට්ස් 3ක් තියෙනවා. ඒ 3 මේ ටේලරින් ක්‍රමයට අවශ්‍ය නැහැ. මොකද ඩාට් එකක් කියලා කියන්නේ මොකද්ද? ඔබ 4 රෙදි කෑල්ලක් කපා ගන්නකො මේ ලොකු සර්වියට් එකක් තරම්. ඊට පස්සේ ඒක පොයින්ට් එක සෙන්ටර් පොයින්ට් එක ලකුණු කරගන්නකො. ඊට පස්සේ ඒ සෙන්ටර් පොයින්ට් එක ඔබේ බස් පොයින්ට් එකට තියලා බලන්න මේ ඔබට කප් එකේ හැඩය හදා ගන්න පුළුවන්ද කියලා. ඒක මේ හරි 4 පෙට්ටියක් වුණා නම් ඔබට ගම් ටිකක් ගාලා අලවලා හරි ඒක හදා ගන්න පුළුවන්. එහෙම කරන්න බෑ ඔබට නේ. එතෙන්දී එහෙම මෙන් රැලි ඇති වෙනවනේ. ඔබ හදන්න උත්සාහ කරලා රැලි ඇති වෙනවා. ඔබ මාමේ කියන්නේ ප්‍රැක්ටිකලි කරන්න අවශ්‍ය නැහැ. නිකන් අවබෝධ කරගන්න. එතෙන්දී අර ඒ ඇති වෙන රැලි ටික ඔබට ඔබ අයකරු ටිකක් අල්ලලා ගහන්න. දැන් ඔබට පුළුවන් කප් එකේ හැඩය හදා ගන්න. අන්නේ මහපු ඒ රැලි වලට තමයි ඩාට්ස් කියලා කියන්නේ. ඩාට්ස් කියලා කියන්නේ වගේ දෙයක්. හරි. එතනදී මේ ඒ ඩාට්ස්
එන්න තැන් 4ක් තමයි මම ඔබට පහදලා දුන්නේ. තව ඩාට්ස් 3ක් තියෙනවා. සීලම ඩාට්ස් 7යි. ඒ 7නොත් තව අපි නිර්මාණ කරනවා. මොකටද මේ ඩාට්ස් යොදාගන්නේ? නිර්මාණ කරන්න. මෝස්තර නිර්මාණයේදී තමයි ඩාට්ස් ඕන වෙන්නේ. ඇයි මේ ඩාට්ස් අපි යොදන්නේ ඇඳුමකට? සිරුරේ හැඩතල මතු කරලා පෙන්න ගන්න. එතෙන්දී තමයි හොඳ නිමාවක් අපිට ලබා ගන්න පුළුවන්. අපි කලිසමක් සායක් ගත්තොත් පිටුපසට ඩාට්ස් දාන්නේ මොකද? උකුලේ හැඩේ සකස් කරගන්න. උකුලේ හැඩේ මේ පවත්වාගෙන යන්න තමයි ඒ අපි ඩාට්ස් කරන්නේ. එතකොට සාමාන්‍යයෙන් පිරිමි කෙනෙකුට පිටුපසට ඩාට්ස් දාලා මහන්නත් පුළුවන් නැතුව මහන්නත් පුළුවන්. නැතුව මහනකොට අපි ඩ්‍රෙස් කට් කියලා පොඩි ට්‍රික් එකක් යොදා ගන්න. ඒ ට්‍රික් එක මෙතෙන්දී අවශ්‍ය නැහැ. එහෙම ක්‍රමක් තියෙනවා. ඩාට්ස් නැතුව මහන්න පුළුවන් ක්‍රමක් තියෙනවා. අපි ඒ ලයින් ගවමුණත් ඩාට්ස් නැතුව ලූස් එකට මහනවනේ නේද? ඒ වගේ තමයි එතන. හරි. අපි දැන් කලිසමකට ඩාට්ස් දාන්න නැතුව මහුවොත් මොකද වෙන්නේ? මේ එතකොට මේ හරියට සරමක් ඇඳ වගේ තියෙන්නේ. ඉතින් මේ එතකොට අපි දැන් ඩාට්ස් ගැන කතා කරා මොන ක්‍රමෙට? ටේලරින් ක්‍රමෙට. ටේලරින් ක්‍රමයට මම පිටුපස ගන්න. ටේලරින් ක්‍රමයට පිටුපස ගන්නකොට පිටුපසටත් එනවා ඩාට්ස්. ඉන ඩාට් එකම තමයි එන්නේ. එතෙන්දී අපි මේ ඩාට්ස් පොයින්ට්ස් දෙක අතර දුර දෙකට බෙදලා කලින් එකේ වගේම පපුව මත රේඛාවේ සහ ඉන රේඛාවේ ලකුණු කරගෙන ඒ එක යා කරනවා. දෙපැත්ත අඟල් භාගේ. හැබැයි මේක වෙනසක් තියෙනවා. අර අඟල අඩු කරන්නේ නැහැ මේකෙදි. හරි? ඔබ මම මේ කියන්නේ අත්දැකීමක් කරගෙන ඔබ මේ අවබෝධයක් ලබා ගන්න. ඔබ කෙනෙකුට ඇඳුමක් මැවුවාම පිටුපස ඩාට් එක දාලා පොඩ්ඩක් එයාගේ පිටුපස බලන්න. ගොඩක් වෙලාවට මේ ඩාට් එක තව අඟලක් විතර උඩට ගියා නම් තමයි ලස්සන. ඒ කියන්නේ එයාගේ උරපතු යටටම උඩටම ගියාම උරපතු උඩටම ගියාම තමයි මේ ඩාට් එක ඇත්තටම ලස්සන. හරි? අපි පොදුමින්මක් විදිහට මෙතනට කිව්වට ඔබ පොඩ්ඩක් මේ අත්දැකීමක් ලබන්න මම මේ කියන දේ. ගොඩක් වෙලාවට ලස්සන තව අඟලක් ඉස්සුවාම හරි. ඉතින් ඒක එහෙමයි. එතකොට දැන් ඔන්න ටේලරින් ක්‍රමේ ඩාට්ස් ටික හරි. මම දෙවන ක්‍රමයට යනවා. ඔබට මම ක්‍රම තුනක් කියලා දුන්න මූලික පතර මැදින. දෙවෙනි ක්‍රමයටත් මේ ඩාට්ස් ටිකම යොදා ගන්න පුළුවන්. දැන් මම කියන්නේ මේ මම මෙතන දෙක තුන සහ ක්‍රම ඔක්කොටම තමයි මේ ඊටු ඩාට්ස් තුන කරන්නේ. ඔන්න දැන් ඔබ ඩාට්ස් ටික ගණන් කරන්න. අංක 1 ඉන ඩාට් එක ඩාට්ස් 7න් ඉන ඩාට් එක අංක 2 ඉදිරි මැද ඩාට් එක හරි අංක 3 මම මේ නෙක් එකේ ආරම්භයට ගැහුවට මේ කරේ මැදනේ නේද? මේක අපිට ඕන තව මෙහාට කරලා ඇඳ ගන්නත් පුළුවන් ගැටලුවක් නැහැ. මෝස්තරයට අනුව වෙනස් කරන්න පුළුවන් මේ කරේ තියෙන තැනකට. මෙතනට තමයි සාමාන්‍ය අපි කියන්නේ මේක කර ඩාට් එකනේ. කරට යොදන ඩාට් එක. ඊළඟට මම මෙතනටත් ඩාට් එකක් අඳිනවා. මම මෙතනට ඩාට් එකක් අඳිනවා. මේක උර ඩාට් එක කියලා කියන්නත් පුළුවන්. එහෙම නැත්නම් නෙක් පොයින්ට් ඩාට් එක කියලා කියන්නත් පුළුවන්. මේක උර ඩාට් එක කියලා කොට උර ඩාට් එකට ඇත්තටම අපි මෙතන මැද්දට තමයි ගොඩක් වෙලාට ඇඳගන්නේ. හරි. එතකොට ඩාට්ස් කීයද ගණන් කරාද ඔබ? 1යි 2යි 3යි 4යි පස්වෙනි එක තමයි කිහිලිකට ඩාට් එක. 6 වෙනි ටික තමයි මෙතන අංශ ඩාට් එක. 7 වෙනි ඩාට් එක බලන්න. 7 වෙනි ඩාට් එක මොකක්ද කියලා. 7 වෙනි ඩාට් එකට අපි කියන්නේ ෆ්‍රෙන්ච් ඩාට් එක කියලා. දැන් ඔබ කියයි මෙහෙම ඩාට් එකක් කවදාකවත් දැකලා නැහැ නේ ඇඳුම් වල තියෙන. ඔව් ඇඳුම් වල මෙහෙම ඩාට් එකක් නැහැ තමයි. මේකෙන් මෝස්තරයක් අපිට නිර්මාණය කරන්න පුළුවන්. ඒක ඔබට මම මෝස්තර නිර්මාණයේදී අදාළ තැන්වලදී ඔබට පැහැදිලි කරන්නම්. මෙතනදී මම මේ මෝස්තර නිර්මාණයේදී මේ ක්‍රම තුනටම සාධාරණයක් කරන්නම්. මම නැතු එක ක්‍රමයක් අරගෙන විතරක් මෝස්තර නිර්මාණය කරන එක කරන්නේ නැහැ. මෝස්තර තුනටම ක්‍රම තුනටම නැත්තම් අපේ කාණ්ඩයක් මගේ හැරෙනවනේ මම එක ක්‍රමයකට විතරක් මෝස්තර කරලා එහෙම කරන්නේ නැහැ. මේ කාණ්ඩ තුනටම කියන්නේ මූලික බ්ලොක් එකෙන් මම කියවනේ Tamanට පහසු එක ක්‍රමයක් තෝරගන්න කියලා. ඒ ක්‍රම තුනට මම ඔබට මෝස්තර නිර්මාණය රැගෙන එන්නම්. දැන් අපේ ඩාට්ස් ටික හරි. ඩාට්ස් කීයද? ඩාට්ස් 7යි. අපි පිටුපස් බලුවොත් එහෙම මූලික බ්ලොක් එක අඳින 2 සහ 3 ක්‍රමයට පිටුපස ඩාට් එක එකම තමයි. ඒක වෙනසක් නැහැ. දෙවන ක්‍රමයටත් මේකම තමයි. තුන්වෙනි ක්‍රමයට යනකොට ඩාට් එකක් තියෙනවා. ඒකට ඉතින් මේ නමක් දාගන්න පුළුවන් අභාවයට යන වඳ වෙලා යන ඩාට් එක කියලා. අපි එහෙම නමක් දාගමුනේ. මොකද කිසිම කෙනෙක් ඒ ඩාට් එක යොදන්නේ නැහැ. නමුත් අපි මුල් කාලේ අපි මේම ඩාට් එකක් යදුවා. ඒ ඩාට් එකෙන් වෙන්නේ ඇත්තටම සිරුරේ ගානටම ඇඳුමක් මහනකොට ඒක හරිම මේ ඇඟේ ගානට ලස්සනට තද වෙලා හිටිනවා. මේ රූල මම අංශක 90ට තමයි උරහිස මැද්දට තිබ්බේ. තියලා මම
ඉරක් ගහ ගන්නවා අඟල් 2යි 3 කාලක් 2කමාරක් 3ක් වෙන්නත් පුළුවන්. දෙපැත්තට මම කාලා ඩාට් එකක් අඳිනවා. ඕක තමයි අපේ පිටුපස අමතර ඩාට් එක වඳ වෙලා යන ඩාට් එක. හරි. එතකොට දැන් ඔබට හිතෙන්න පුළුවන් මේ ඩාට් එක මොකටද කියලා. දැන් අපි හිතමු මේ බ්ලොක් එක අපි හදලා ඉවරයි. අපිට මෙතන අපිට කිහිලිකට මදි. ඔබ දන්නවා කිහිලිකට මදි නම් අපිට මෙන්න මෙතනින් අඟල් භාගයක් අඟලක් ඔය ආකාරයෙන් පහත් කරගන්න පුළුවන්. හරි? ඒ ඔබට එහෙම කරන්න පුළුවන් ඔබේ ටේලරින් ක්‍රමය. නමුත් දැන් මෙතන අපි බ්ලොක් එක හදලා ඉවරයි. හදලා ඉවරනට පස්සේ තමයි අපිට මෙතන කිහිලිකට මදි පාඩුව සකස් උනේ. කිහිලිකටම හිරයි. එතෙන්දී අපිට පුළුවන් මෙන්න මෙහෙම දෙයක් කරන්න. මේක ඔබ කළ යුතු නෑ. මම නිකම්ම ඔබට අවබෝධ කරනවා පමණයි. මම මෙතනින් ඉරක් ගහ ගන්නවා කිහිලිකටට. කිහිලිකට ඉරක් ගහලා ඉවරලා මම මේ ඉර දිගේ කපනවා. ඔබ තව දෙයක් දැනගන්න මේ කඩදාහි වල කරන ක්‍රමේදී කොහෙන් හරි ඩාට් එකක් ගම් ගාලා අලවනවා නම් අනිවාර්යෙන් කොහෙන් හරි ඉරක් දිගේ කැපුමක් යොදන්නම ඕන. එහෙම නොකළොත් අපේ මේ කඩදාසි ඉරෙනවා. ඒ නිසා මම මේ ඉර දිගේ මම මෙතනට ඇඳගත්තේ මොකද මට දැන් මගේ අවශ්‍යතාවය මොකද්ද මේ කිහිලිකට ලොකු කරගන්න එක. මොකද අංශ වලින් මට කපන්න බෑ මේ ආකාරයෙන්. මොකද දැන් මම බ්ලොක් එක හදලා ඉවරයි. එතකොට මගේ ඉදිරිපස අංශ පිටුපස අංශ වෙනස් වෙනවනේ. එතකොට මම කරන්නේ මේ ඉර දිගේ කපනවා. මේ ඉර දිගේ කපලා මේක ගම් ගාලා අලවනවා. දැන් ඔබට එහෙනම් උරහිසේ ඩාට් එක නැතුව යනවනේ. මෙතන මේ ඩාට් එකේ වාසිය මේක ඇතුළට රිංගනවා. මෙතන ලොකුවට ඩාට් එකක් වගේ ලොකුවට පළලලා හැදෙනවා. ඒ හැදුනහම අපි යටින් කොලයක් තියලා අලව ගන්නවා. එතකොට එතන ඩාට් එකක් ඇවිල්ලා මෙතන කිහිලිකට ලොකු වෙනවා. ඔබ මේ දේ කරන්න එපා. මම කරන්නෙත් නෑ මේ දේ. මම නොකරන දෙයක් ඔබට කිව්වේ මොකද පොඩ්ඩක් ඔබට අවබෝධයක් ලබා ගන්න. ඔබ කරන්නත් එපා. මම කරන්නෙත් නෑ මේක. හරි? නිකන් ඔබට අදහසක් පමණයි මම දුන්නේ. එහෙමත් නැත්නම් අපි හිතමු මේ ඩාට් එක දාලා තමයි අපි කරන්නේ. එහෙම කරන අපිට එක දවසකදී අපි හිතනවා අපිට මේ ඩාට් එක ඕනම නෑ කියලා. එදාට මම කරන්නේ මොකද? මේ ඩාට් එක තියෙනවනේ. මේ ඩාට් එක මම කියවනේ ඔබට කොහෙන් හරි කැපුමක් යොදන්න ඕනේ කියලා. මේ ඩාට් එක මේ ඉන ඩාට් එකේ මැද ඉර දිගේ මම කපනවා. පොයින්ට් එකට එනකන් කපනවා. කපලා ඉවරලා මේ ඩාට් එක ගම් ගාලා අලවනවා. එතන මේ ඩාට් එක නැතුව ගියා. මෙතන ඉන ඩාට් එක මෙතන පොඩ්ඩක් පළල වැඩි වෙනවා. අය අර වාසිය මෙතන ඇතුළට එනවා. ඊට පස්සේ මෙතන යටින් කොලයක් තියලා ලැබුවාම ඉන ඩාට් එක ලොකු වෙනවා. මෙතන ඩාට් එක නැතු වෙනවා. මම ඔබට නිකන් අවබෝධ කරා පමණයි. ඉතින් ඔබට දැන් පැහැදිලි එහෙනම් මේ ඩාට්ස් හත යොදන ක්‍රමේ මේ පිටුපසට ටේලරින් ක්‍රමයට කොහොමවත් අවශ්‍ය නැහැ. මොකද ටේලරින් ක්‍රමේ රෙද්ද කරන්නේ අපිට ගම් ගාලා ඩාට්ස් අලවන්න බෑනේ. ඉතින් ඒක තමයි කියන්න තියෙන දේ. ඔබට අද ප්‍රැක්ටිකල් කරන්න දෙයක් නැහැ. නිකන් අවබෝධ කරගන්න පමණයි තියෙන්නේ. ඉතින් ඊළඟ වීඩියෝ එකේ මම ඔබට ගෙන එනවා මේ ක්‍රම තුනට සාපේක්ෂව මූලික අත සහ බෝධිච්ච අත තමයි මම ඊළඟට ඔබට ගෙන එන්න සූදානම් වෙන්නේ. මෙතන මේ උරේස ඩාට් එක මෙතන ඇඳට මේ උරේස මැද්දෙන් තමයි මම මේකේ ඩාට් එක මේ ඉරි ඇඳට මේවා ඩාට්ස් විදිහට සකස් කරගන්න කොහොමද කියන එක මම ඔබට මෝස්තර නිර්මාණයේදී කියන්න. මෙතන මම උරේස ඩාට් එක මෙතන ඇඳට මේ උර ඩාට් එක මේ මැද්දට තමයි එන්නේ. ඒ මැද්දට එන ඩාට් එකෙන් තමයි බ්‍රා මෝස්තර නිර්මාණය කරන්නේ. ඉතින් ඔබට ඒ ඩාට් එක කරපු වෙලාවක යම් කිසි මෝස්තරයකට මම මෙතන ඩාට් එක දාලා ඇඳපු වෙලාවක මම බ්‍රා මෝස්තරය එතනින් එහාට කරගෙන යන්න. මොකද මේ වගේ දල සටහනක් ඇඳගෙන අපිට බ්‍රා මෝස්තරයක් කරන්න බෑ. මේක මිම්මකට ඇඳපු එකක් නෙවෙයි. ඒ නිසා අපිට මේ අවස්ථාවේ ඒක කරන්න බෑ. අනිවාර්යෙන් අපේ මිම්මකට මම ඔබට ගෙන එනවා මෙන්න මේ මිමි වලට. සීලුම් මෝස්තර XS එකේ ඉඳලා 5X වෙනකන් සියලුම ප්‍රමාණ වලට මෝස්තර කරන ආකාරය මම ඔබට පැහැදිලි කරනවා. ඉතින් මෙහෙමයි දවසකට ගොඩාක් කරන්න බෑ අපිට. ඒ අතරේ ඔබට ඕන තරම් මගේ වීඩියෝස් තියෙනවනේ. සායවල් ගවුම් බ්ලවුසස් ඔබට ඒවා මහලා අත්දකින්න පුළුවන් නේ. මේක කරනකන් ඉන්න ඕනේ නැහැ. මොකද මේකේ පොඩ තමයි මට මේ ක්‍රමවල දෙන්න පුළුවන්. එතකන් ඔබ කලින් වීඩියෝස් වල සායවල් තියෙන, බ්ලවුසස් තියෙන, ගවුම් තියෙන, ඕවර්කෝට්ස් ඇති එහෙම ඒ අමතර රෙදි පින්තාරු සම්පූර්ණ පාඨමාලාවම ඔබට දීලා ඇති වීඩියෝස් 4කින් 5කින්. ඉතින් ඔබ ඒවා අධ්‍යයනය කරන්න. ඉතින් එහෙමනම් ඔබට සුබ දවසක්.